ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රාබු ව්‍යංජනයක් අරගෙන ආවා. ඉතින් අපි බලමු රසම රසට රාබු ව්‍යංජනය හදන්නේ කොහොමද කියලා. ඉතින් අද මම කොස් ඇටත් එකතු කරගෙන තමයි රාබු ව්‍යංජනය හදන්නේ. කොස් ඇට එකතු කරගත්තාම ගොඩාක් රසට අපිට රාබු ව්‍යංජනය හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපි රාබු ටික ලියා ගමු. අද මම රාබු ව්‍යංජනයට කොලත් එකතු කරගන්නවා. කොලත් එකතු කරගත්තාම ගොඩක් රසයි. රාබු වල ටිකත් ඔයාලා හීනියට ලියා ගන්න. හීනියට ලියාගත්තට පස්සේ තමයි අපේ රාබු ව්‍යංජනය ගොඩක් රසට හදා ගන්න පුළුවන්. ඔන්න මේ තියෙන්නේ මම හීනියට ලියාගත්තු රාබු ටික. දැන් අපි මේ ටික ලුණු වතුරට දාගමු. ඉතින් වතුර ටිකකට ලුණු ටිකක් එකතු කරලා ඔයාලා මේක වැහෙනකන් වතුර දාගන්න. ලුණු ගොඩාක්ම නෙමෙයි ටිකක් වෙන්න දාගෙන වතුර එකතු කරගන්න. ඉතින් මේ විදිහට විනාඩි 15ක් විතර අපි ලුණු වතුරෙන් තඹ ගමු. ඔන්න අද මම රාබු ව්‍යංජනය හදාගන්නේ කිරට. ඉතින් රට ලුණු බෑයක් අරගත්තා මම. ඔයාලට රතු ලුණු උනත් පාවිච්චි කරන්න පුළුවන්. කරපිංච කෙඳිති දෙකක්, අමුවිලිස් කරලක්, රාම්පකොල කැබැල්ලක් අරගන්න. අරගෙන මේ ටිකත් අපි කපා ගමු. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලව. ඔයාලට ගොඩක් ස්තුතියි. ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. ඔන්න අද මම මගේ ව්‍යංජනය හදාගන්නේ මැටි ඇතිලියක. ඔයාලා පොල් තෙල් ටිකක් එකතු කරගන්න. පොල් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අබ ටිකකුත් එකතු කරගන්න. අබ ටිකත් හොඳට පිපුරුණාට පස්සේ අපි කපාගත්තු රතු ලුණු, කරපිංච, රම්පා, අම්මිරිස් එකතු කරගමු. එකතු කරගෙන මේ ටික ටෙම්පරාදු කරගන්න. ඔන්න දැන් අපි වේලිච්ච මිරිස් කරල් දෙකක් වගේ එකතු කරගමු. වේලිච්ච මිරිස් දාගත්තාම ගොඩක් රසයි. ඔන්න ඔයාලා කහ ටිකකුත් දැන් එකතු කරගන්න. මම ගලේ අඹරගත්තු කහ ටිකක් එකතු කරගත්තා. දැන් අපි මිරිස් කුඩු ටිකක් එකතු කරගමු. මොකද අද මම මේක හදන්නේ කිරට නිසා ගොඩක් සැරට හදාගන්න බෑ. ඒ නිසා මිරිස් කුඩු ටිකක් 3-5 කුඩු ටිකක් එකතු කරගමු. එකතු කරගෙන විනාඩි 2ක් විතර ගියාට පස්සේ අපි හොදගත්තු රාබු ටික එකතු කරගමු. අපි රාබු ටික දෙපාරක් විතර ඇල් අතුරුනුත් හොද ගන්න ඕනේ. මේ තියෙන්නේ ඇල් අතුරුනුත් දෙපාරක් විතර හොදගෙන එකතු කරගත්තු රාබු ටික. ඔන්න දැන් ඔයාලා කලවම් කරගෙන විනාඩි 3ක් විතර වහලා තියාගන්න. එතකොට රාබු ටික හොඳට තෙලෙන් තැම්බෙනවා. දැන් අපි දිය කිරි ටික එකතු කරගමු. දිය කිරි ටික උඩටම කොස් ඇට ටිකත් එකතු කරගන්න. කොස් ඇට ටිකත් එකතු කරගෙන කලවම් කරලා නැවත උයාගමු. ඉතින් මේ විදිහට හැදුවාම ගොඩාක් රසයි අපේ ව්‍යංජනය. ඉතින් ඔයාලා කොස් ඇට තැම්බෙනකම් හොඳට වහලා තියාගන්න. ඔන්න දැන් මම එකතු කරගන්නවා කහ අඹරපු ගලේම තමයි මම මේ ටිකත් අඹරගත්තේ. සුදු ලුණු බිකි දෙකක්. සුදු ලුණු ටිකත් එකතු කරගෙන නැවත වහලා විනාඩියක් විතර උයා ගන්න. ඔන්න දැන් දිය කිරි ටිකත් හොඳට හිඳිලා තියෙන්නේ. දැන් අපි මේකටම උකු කිරි ටික එකතු කරගමු. උකු කිරි ටික එකතු කරගෙන ඔයාලා වහන්න එපා. ඔන්න අපි කිරි ටිකත් එකතු කරගත්තට පස්සේ විනාඩි 3ක් විතර උයා ගමු. ඉතින් ඔන්න ඒ විදිහට තමයි මම රසම රසට රාබු ව්‍යංජනය හදාගත්තේ. මේ බලන්න. ඉතින් ගොඩාක් රසට මේ රාබු ව්‍යංජනය තිබුණා. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න.
ඉතින් මේ විදිහට හදලා නැත්නම් මේ විදිහට හදලා බලන්න ගොඩාක් රසයි. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.